ආයුබෝවන් ෆුඩ් බයි ෂී YouTube channel එකට වෙනද වගේම අදත් ඔයාලව ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අද මම හදන්න යන්නේ රසට ලේසියෙන් ඉක්මනට හදාගන්න පුළුවන් පොඩි ස්නැක් එකක්. අපි එහෙනම් බලමු කොහොමද මේ ලේසි ස්නැක් එක හදාගන්නේ කියලා සහ ඒක හදාගන්න අපිට මොනවාද ඕනි දේවල් කියලා. මේ තියෙන්නේ මම තම්බල ගනිපු අල ටික. මේ ටික හොඳට පොඩි කරන්න පුළුවන් ගානට තම්බ ගන්න ඕනේ. දැන් මම ඒ ටික බෝල් එකට එකතු කරලා මේ විදියට ගෑරුප්පුවකින් මේ අල ටික ඔක්කොම හොඳටම ක්‍රීම් එකක් වගේ වෙනකන් පොඩි කරගන්නවා. මම මේ ස්නැක් එකට සුදු ලුණු ටිකකුත් එකතු කරගන්නවා. ඔයාලා ඒ ෆ්ලේවර් එකට කැමති නැත්නම් ඔයාලට පුළුවන් සුදු ලුණු එකතු කරන්න නැතුවත් මේක හදාගන්න. මම දැන් ලුණු, ගම්මිරිස්, ඒ වගේම මේකට මාගරින් ටිකකුත් එකතු කරගෙන මේ ටික ඔක්කොම නැවතත් හොඳින් කවලම් කරගන්නවා. මේ ස්නැක් එක හදාගන්න නොසල් එකක් දාලා පයිපින් බෑග් එකක් මේ විදියට මම සූදානම් කරගත්තා. මේ විදියට සූදානම් කරගනිපු පයිපින් බෑග් එකට මම කලින් හදාගනිපු අල මිශ්‍රණය පුරව ගන්නවා. තෙල් ටිකක් ගාගනිපු බේකින් ට්‍රේ එකට දැන් මම අර කලින් පුරව ගනිපු අල මිශ්‍රණය මේ විදියට පයිප් කරගන්නවා. නොසල් එකක් අවශ්‍යම වෙන්නේ නැහැ මේ වැඩේට. ඔයාලට පුළුවන් නිකන්ම පයිපින් බෑග් එකෙන් මේ අල ටික පයිප් කරගන්නත් පුළුවන්. ඒ වගේම පයිපින් බෑග් එකක් නැතුව වුණත් මේ අල මිශ්‍රණයෙන් ටිකක් අතට අරගෙන බෝල හදලා වුණත් මේ විදියට අපිට මේ ස්නැක් එක හදාගන්න පුළුවන්. අල මිශ්‍රණය ඔක්කොම මේ විදියට බේකින් ට්‍රේ එකට පයිප් කරගත්තට පස්සේ මම මේ ටික oven එකේ බේක් කරගන්නවා සෙල්සියස් අංශක 150 උෂ්ණත්වයේ විනාඩි 40ක් විතර. oven එකෙන් oven එකට මේ ටික බේක් වෙන්න යන වෙලාව පොඩ්ඩක් වෙනස් වෙන්න පුළුවන්. ඔයාලට ලේසියෙන් අඳුර ගන්න පුළුවන් මේ ටික හොඳට බේක් වෙලා කියලා. මේ අල ටික හොඳට golden brown color එකක් වුණාට පස්සේ oven එකේ බේක් කරගන්නව වෙනුවට ඔයාලට පුළුවන් අවශ්‍ය නම් මේ ටික ගැඹුරු තෙලේ බැදලා උනත් ගන්න.
පයිපින් බෑග් එකේ ඉතුරු වෙච්ච අල මිශ්‍රණයෙන් මම මේ විදියට පොඩි බෝලයකුත් හදාගත්තා. ඔයාලට පුළුවන් පයිපින් බෑග් එකක් හොයාගන්න නැතිනම් පයිප් කරන්න බැරි නම් මේ විදියට පොඩි බෝල ටිකක් හදලා උනත් බේක් කරලා ගන්න මේ ටික. ඉතින් මේ විදියට ලේසි ස්නැක් එකක් අපිට ෆිල්ම් එකක් බලන ගමන් කන්න, ඒ වගේම හවස තේ වෙලාවට ලේසියෙන්ම හදාගන්න පුළුවන් මේ අල ස්නැක් එක ටොමැටෝ සෝස් එකක් එක්ක ගොඩක් රසයි. ඉතින් මම හිතනවා අද මම මේ අරන් ආපු ලේසිම ලේසි රෙසිපි එකටත් ඔයාලා ගොඩක් කැමති වෙන්න ඇති කියලා. එහෙනම් ආයෙත් දවසක මේ වගේ තවත් රසවත් රෙසිපි එකක් අරන් එනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.